යාළුවනේ ආයිබෝවන් හැමෝටම අපි එන වීඩියෝ පටන් ගමු. මේ විදිහට Kinemaster app එක අපි ඕපන් කරගන්නවා. පස්සේ new project එකක් අරගෙන මේ විදිහට අපේ screen එක select කරගන්නවා. පස්සේ අපි ඉස්සරහම background එකක් select කරගන්න ඕනේ. background එකක් ගිහිල්ලා මේ විදිහට කැමති පාටක background එකක් select කරගෙන ඒක කොළ පාට කරගන්නවා. ලා කොළ පාට විදිහට. පස්සේ අපිට මේ විදිහට මේක අවශ්‍ය adjustment කරගන්න පුළුවන්. මේ විදිහට මේක size එක වෙනස් කරගන්නවා. තප්පර 4ක් 5ක් විතර වෙන විදිහට. පස්සේ අපි තව background එක select කරගන්නවා කළු පාටින්. හරි ඊට පස්සේ අපි කරන්න හදන්නේ මේ වීඩියෝ එකට ලස්සන පෙනුමක් එන්න කළු පාටින් මේ ඉහළම පහළම කළු පාටින් line දෙකක් දාගන්න. මෙන්න මේ විදිහට. අපි ඉස්සරම new background එකකට ගිහිල්ලා කළු පාටින් ඒ background එක තෝරගෙන පල්ලෙහාට මේ විදිහට බාර් එකක් දාගන්නවා. තවත් ඒ විදිහම background එක අරගෙන කළු පාටින් අපි මේ screen එකට ඉහළිනුත් මේ විදිහට adjust කරලා බාර් එක තියාගන්න. යාළුවනේ ඔයාලා මේක මේ විදිහට වීඩියෝ එක විදිහට කරන්න. එතකොට ඔයාලට මේක කරන්න පහසුයි. ඊට පස්සේ අපි අර කළු පාටින් දාගත්ත බාර් දෙක green screen එකේ size එකටම adjust කරගන්න ඕනේ. ඊට පස්සේ මෙන්න විදිහට ඊට පස්සේ මීඩියා වලට ගිහිල්ලා මේ විදිහට අපි ආයෙත් new background එකක් ගන්නවා කළු පාටින්. වීඩියෝ එක වැදගත්ම දේ තමයි දැන් කරන්න යන්නේ. ඊට පස්සේ ඒ background එක මේ විදිහට adjust කරලා අපි හරියටම screen එකේ මැදට එන විදිහට මෙන්න මේ විදිහට screen එකේ භාගයක් එන විදිහට මේක තියාගන්න. මෙන්න මේ විදිහට අපි තියාගෙන right mark එක touch කරලා මේක save කරගන්නවා තාවකාලිකව. ඊට පස්සේ අපි ඒ විදිහම තවත් background එකක් ගන්නවා කළු පාටින් අරගෙන ඒ කරපු විදිහටම අපි adjust කරගන්නවා වීඩියෝ එකේ හරිය අඩක් එන විදිහට ඉහළ පැත්තෙන්. මෙන්න මේ විදිහට අපි background එකක් ගන්නවා කළු පාටින් අරගෙන මේ විදිහට අපි adjust කරලා මෙන්න මේ විදිහට තියාගන්න ඕනේ. හරි දැන් අපි ඊගා හදන්න යන්නේ animation එක. ඔයාලට පේන මේ වම් පැත්තේ තියෙනවා යතුරක් වගේ icon එක. ඒක අරගත්තාම මේ වගේ screen එකක් දකුණු පැත්තෙන් ඒක මේ එකතු කිරීමේ සලකුණ තියෙන තැන touch කරලා මේ animation එක මේ විදිහට හදා ගන්නවා. හිමීට අර උඩින් අපි තියාගත්ත screen එක හිමින් ඉහළට ගිලෙන් touch කරගෙන ඉදගෙන යන්න ඕනේ. මෙහෙම මෙන්න මේ විදිහට යන ගිහිල්ලා මේක මේ විදිහට animation කියන තැන save කරලා ඒ කරපු දෙයම පහලින් අපි තියාගත්ත බාර් එකට කරන්න ඕනේ. මේ විදිහට යතුර ටච් කරලා animation එක අපි හදා ගන්නවා. මේ විදිහට මේකතු කිරීම උඩ ටච් කරලා මීට ස්ක්‍රීන් එක පහළට අරගෙන යනවා. මෙන්න මේ විදිහට මේ මීට අරගෙන යනවා. අර අපි කලින් තියාගත්ත බාර් එක පහු කරගෙන යනකම්. පස්සේ අපි මේකත් මේ විදිහටම සේව් කරගන්න ඕනේ. අපි දැන් නිකන් ප්ලේ කරලා බලුවොත් මෙන්න මේ විදිහට ස්ක්‍රීන් එක ඕපන් වෙනවා. අපිට පේනවා අපි දැන් ස්ක්‍රීන් එක හදාගෙන ඉවරයි. අපි මේ සයිස් ටිකක් ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. මේ විදිහට ඕපන් වෙනවා. පස්සේ අපි මේක සයිස් එක ඇඩ්ජස්ට් කරගෙන අපිට අවශ්‍ය ප්‍රමාණයට මේ වීඩියෝ එක වෙනම සේව් කරගන්න ඕනේ. දැන් අපි මේක ටච් කරලා බලුවොත් පස්සට මේක ප්ලේ වෙනවා. අපිට දෙන ඊට පස්සේ මේක මේ වීඩියෝ එක වෙනම සේව් කරගන්න ඕනේ. අපිට අවශ්‍ය ඕන වීඩියෝ එකට අපිට මේක පස්සේ දාගන්න පුළුවන්. අපි හින්දා මේ වීඩියෝ එක ඉස්සරහම සේව් කරගෙන ඉන්න. මේ විදිහට අපි සේව් කරගන්නවා. පොඩි වෙලාවක් මේක සේව් වෙන්න. පස්සේ අපි සේව් කරලා මේක පැත්තකින් තියාගන්නවා. අපි ඊට පස්සේ අපි බලමු අලුතින් ප්‍රොජෙක්ට් එකක් හදලා ඒකට මේ අපි හදාගත්ත බාර් එක දාලා මේ විදිහට අපි අලුත් ප්‍රොජෙක්ට් එකක් ගන්නවා. අපි දාන්න කැමති වීඩියෝ එකට ඕන වීඩියෝ එකට මේක දාන්න පුළුවන්. අපි මේ වීඩියෝ එක සිලෙක්ට් කරගන්නවා මේ විදිහට. සිලෙක්ට් කරගෙන වීඩියෝ එක මුලට ඇවිල්ලා අපි අර හදාගත්ත වීඩියෝ එක අපි හදාගත්ත බාර් එක එක්ස්පෝර්ට් කරගන්න ඕනේ මෙතෙන්ට. මේ විදිහට. ඔව්. අපි මේ ස්ක්‍රීන් එක ෆුල් ස්ක්‍රීන් එකට ඒක දා ගන්නවා මේ විදිහට. අපි හදාගත්ත එක මේ තියෙන අපි හදාගත්ත වීඩියෝ එක. පස්සේ මේ ටූල් එකක් තියෙනවා. අපිට වෙනවා මේ දකුණු පැත්තේ Chrome tool කියලා. අන්නේ Chrome tool කියන එක අරගෙන මේ කොළ පාට ස්ක්‍රීන් එක නැති කරගන්න ඕනේ. Chrome tool කියන එක අරගෙන මේ enable කොටස enable කරලා මේ විදිහට මේ size එක adjust කරගන්නවා මේ වීඩියෝ එකේ තියෙන විදිහට.
එතකොට අපිට අර පේනවා වීඩියෝ එකේ අර කොළ පාට ස්ක්‍රීන් එක නැතු වෙනවා. පස්සේ පේනවා ඔන් වීඩියෝ එක අපිට මෙන්න මේ විදිහට අපි දාපු බාර් එක ලස්සන ප්ලේ වෙනවා. වීඩියෝ එක තවත් ලස්සන වෙන්න ඕන හින්දා අපි මේ වීඩියෝ එකට උඩින් කළු පාට බාර් දෙක මේ මුළු වීඩියෝ එකම ඉවර වෙනකන් පේන විදිහට දාගන්න ඕනේ. ඒ විදිහට දාගන්න අපි මේ වගේ කළු පාට බෑග්ග්‍රවුන්ඩ් එකක් ගන්නවා. අපි අර කලින් කරා විදිහට කළ විදිහටම බෑග්ග්‍රවුන්ඩ් එක අරගෙන ඉහළින් බාර් එකක් විදිහට දාගන්න අවශ්‍ය ප්‍රමාණයට දාගන්නවා. ඉහළින් මේ විදිහටම ඒක සේව් කරලා ඒකම අපිට ඩුප්ලිකේට් එක කරගෙන උඩිනුත් මේ විදිහම බාර් එකක් අපි දාගෙන සේව් කරගන්නවා. මෙන්න මේ ආකාරයට වීඩියෝ එක විදිහට කරන්න. එතකොට මේ විදිහට කරගන්න ලේසි. මෙන්න මේ විදිහට අපි බාර් එක දාගන්න බාර් දෙකේ සයිස් එක ඇඩ්ජස්ට් කරගන්න ඕන අපි ප්‍රධාන වීඩියෝ එකේ අවසානයේ දක්වාම. ඒකට අපි මේ වීඩියෝ එක ඉවර වෙනකම්ම මේ බාර් දෙක ලස්සනට පේන්න තියෙනවා. මෙන්න මේ වීඩියෝ විදිහට ඔයාලා ඒ විදිහටම ඇඩ්ජස්ට් කරගන්න ඕනේ. හරි ඊගාවට අපි අර මුලින්ම මේකට දාගත්ත අපි හදාගත්ත බාර් එක ඒක අපි ඩුප්ලිකේට් එකක් ගන්නවා. අරගෙන ඒ ඩුප්ලිකේට් එක අපි අදගෙන ගිහින් වීඩියෝ එක අවසානට දා ගන්නවා. අපි මේ කරන්න හදන්නේ වීඩියෝ එක අවසාන වෙනකොට මේ ස්ක්‍රීන් එක වැහෙන විදිහට මේ බාර් එක දාන්න. ඒක අපි රිවර්ස් කරන්න හදන්නේ මේ අපි හදාගත්ත වීඩියෝ කොටස මේ විදිහට අපි වීඩියෝ අවසානට දාලා ටූල් එකක් තියෙනවා මේ රිවර්ස් කියලා අපි දාගත්ත වීඩියෝ එක ටච් කරලා මෙන්න මේ ස්ක්‍රීන් එකේ පේන විදිහට රිවර්ස් කියලා තියෙන අයිකන් එක ටච් කරලා ටූල් එක ටච් කරලා මේ විදිහට රිවර්ස් කරගන්නවා. දැන් අපි ඒක ප්ලේ කරලා බලනකොට අපිට පේනවා මේ ස්ක්‍රීන් එක වැහෙන විදිහට.